කට වචන ගිලියන් කැස්ස හැදිලා ආත්තම්මත් වාත පිත තරගෙට කිටියන්. අයියා පණ්ඩිතයා වෙලාවට නොඑන්නට වාහනේ කැඩියන්. නොකළ හින්දා වරද්දක් මට තාත්තට වෙන වැඩක් වැටියන්. කකුළු දැල් නැන්දම්ම දෑසට කිතුල් මල් වාගේම පෙනියන්. නොහොඹිනා හරුපයක් කියවි කාගේ හරි හිත තදට රිදියන්. මගුල එහෙනම් තීන්දුයි දැන් කීවොතින් හොර කපුව එසනි අලුත් නෑකම් සභා බැන්දේ අනේ ඔකගේ සරම කැඩියන්. අම්මගේ කට වචන ගිලියන් තාත්තට වෙන වැඩක් වැටියන්. කාගේ හරි හිත තදට රිදිලා අනේ ඕකගේ සරම ගැඩියන්. මොකක් හරි හේතුවක් හින්දා අමුඩේ අමතක වෙලා තිබියන්. දුන්නු දේකට සීනි වෙනුවට කලකුළුණු හැන්දක්ම වැටියා. ආයුබෝවන් කියන මොහොතේ බුලත් හෙප්පුව බිම පෙරළියා. කොයිතරම් ලස්සන වුණත් මට උඩ මහ වස කැතට පෙනිය. කොයිතරම් ලස්සන වුණත් මට උඩ මහ වස කැතට පෙනිය. කොයිතරම් ලස්සන වුණත් මට උඩ මහ වස කැතට පෙනිය..